හොඳයි good morning හැමෝටම. ඔයාලට පේනවා ඇති මොකද්ද මේ අද ගෙනල්ලා තියෙන්නේ කියලා. මේක ඇවිල්ලා වාහනයක VU meter සහ temperature volt meter ඔක්කොම තියෙන පොඩි gadget එකක්. මේ වාහන වලට එන්නේ ගොඩක් ඔය ස්පෙෂලිස්ට් පරණ මොඩල් එකක්. පරණ වාහන වලට එන gadget එකක්. මේක මේ සාමාන්‍ය රේඩියෝ හරි මොනවා හරි තියෙන තැනකට තමයි මේක හරි කරගන්නේ. මේක ඇවිල්ලා VU meter දෙකක්. ඒ කියන්නේ මේ දෙකකින් මොනවද setup එකක් වගේ දෙයක් ඇඩ් කරලා තියෙනවා. මේකේ සින්දු වෙන වැලියු එක මේකේ ඉතින් පෙන්නනවා. ඒ වගේම temperature meter එකක් සහ volt meter එකක් තියෙනවා. ඒකෙම සයින් වැඩ කරගන්න පුළුවන්. මම මේක හයි කරන්නේ නැහැ. මගේ desktop එකට හයි කරගන්න යන්නේ. ජපාන් බඩු ගන්න කඩේකින් මේක තාම ටෙස්ට් කරේවත් නැහැ. අපි බලමු මොකද වෙන්නේ කියලා. මේ ටෙස්ට් කරලා වැඩ නම් ඉතින් අපිට කෙලින්ම හයි කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේක එහෙම සෙටප් කරගන්න කියලා. අපේ තියෙන මේ ගෙදර ඩිවයිස් එක මේ වාහනයකට නේ. බලමු හයි කරගන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ UV මීටර එක. අපි බලමු කොහොමද මේක බලා ගන්න ඕනේ නැති වෙයි කියලා හිතමු. මේක පවර් කරන්න යන්නේ. හරි මම මෙතෙන් ගන්න තියෙනවා සප්ලයි එකක්. මේක ඇවිල්ලා දෙපැත්තටම රින යටින් රින සප්ලයි එකක් දීලා මම මේකට ධන දීලා තියෙනවා. අපි බලමු මේක කොහොමද පවර් අප් කරගන්න කියලා. මම මේකට කේබල් එකක් ගත්තා. මේ කනෙක්ටර් එකක්. ඒකේ තියෙනවා බලමු ඒකේ තියෙනවා ග්‍රවුන්ඩ් එක තියෙනවා REM එක තියෙනවා B+ එක තියෙනවා. ඒ කියන්නේ බැටරි වෝල්ටේජ් එක සහ RM කියන්නේ දැන් අපි මේ වගේ මොකක් හරි සප්ලයි එකක් වාහනයක ඔන් කරද්දී ඔන් කරන ස්විච් එකට ලොකු ඇම්පියර් එකක් යවන්නේ පොඩි ධාරාවකින් තමයි මේක ඔන් කරගන්නේ. ඒකට වෙනමම පොඩි සිග්නල් එකක් දීලා මේක ඔන් කරගන්න පොඩි මිලි ඇම්පියර් ගණන් ඔන් කරගන්න මේ වෙනම REM කියලා තියෙනවා. අපි ඒකත් ධනට සම්බන්ධ කරාම වැඩ කරනවා. ඊළඟ ග්‍රවුන්ඩ් එකට. මේක රිනට තමයි මේක නැත්නම් බොඩි එකට තමයි වාහනයක නම් දැන් මගේ සප්ලයි එකේ රිනට තමයි මම හයි කරන්නේ. ගොඩක් වෙලාවට ඔය ඇම්පලත් ඔය ප්‍රශ්න එනවා. ගොඩක් අය අහනවා කොහොමද මේ REM එක හයි කරගන්න කියලා. ඒක තියෙන්නේ ධනට සම්බන්ධ කරගන්න තමන්ට කැමති නම් ස්විච් එකක් වගේ හරහා. හරි දැන් මම මේක ධනට සහ රිනට සම්බන්ධ කරනවා. හරි ඔයගොල්ලන්ට පේනවා ඇති UV මීටර එක වෝල්ටේජ් එක 12 වෝල්ට්. UV මීටර දෙක නම් බිඳුව. ඒක තාම මම සිග්නල් එකක් ඉන්දුන්නේ නැහැ නේ. ටෙම්පරේචර් එකත් 24ක් විතර පෙන්වනවා. මම හිතන්නේ මේකේ මේ තියෙන්නේ ඇතුලේ මොකක් හරි මේ තර්මිස්ටරයක් වගේ සෙන්සර් එකක් ඇති. ඒක මනින්න. එතකොට තමයි මේක කොහොම වෙන්නේ. හරි අපි දැන් මේකට ඔඩියෝ එකක් දීලා බලමු. මම කලින්ම ලෑස්ති කරගත්තා මගේ අවුට්පුට් එකෙන් ජැක් දෙකක් මේකට දෙන්න. මේක බලමු එහා පැත්තේ කොහොමද දෙන්න තියෙන්නේ කියලා. හරි මේකේ තියෙනවා මේ පැත්තේ ලයින් ඉන්පුට්, මේ පැත්තේ තියෙන ලයින් අවුට්පුට්. අපි ඉන්පුට් එකට දෙමු එහෙනම් රතු සහ සුදු ජැක් දෙක. දැන් හරි අපි දැන් දීලා සින්දුවක් දාලා බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. හරි අපි සින්දුවක් දාලා බලමු කොහොමද මේ වැඩ කරන්නේ කියලා. හෙල්ලෙන්නේවත් නෑ වගේ. ගන්න ඒකේ වැඩ කරන්නේ නැහැ වගේ. ඒ කියන්නේ අපිට මේක සමහරක් විට රිපෙයාර් එකක් දාන්න වෙයි වගේ. කමන්නේ අඩුවට නෙගත්තේ. අපි බලමු මේක කොහොමද ගොඩ දාගන්නේ කියලා. වැඩ නැති නිසා කමන්නේ වෝල්ටේජ් සහ ටෙම්පරේචර් වැඩ කරනවා. අපි දැන් VU මීටර දෙක මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න ගලවලාම බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මම මේ ඔඩියෝ ජැක් දෙකත් අයින් කරනවා.
ඉංගල්ලා මේකේ ඇන මෙන්න මෙතන ඇනේ නෑ. ඒ කියන්නේ මේ කවුරු ගලවලා තිනවා හදන්න. ඒ කියන්නේ මේක ආයෙ ගෙනත් දුන්න එකක් දන්නේ. අය කමන්න කියලා බලමු. මේ වගේ ඒවා මේ බය වෙන්න දෙයක් නැහැ. ඔය දැන් ඔය ජපානයේ ඇත්තටම මේ වගේ ජපානයෙන් ගෙන්නපු ඕන තරම් එහෙම පාර අයින් වල කඩ තියෙනවා. මම නිකන් ඇවිදලා බැලුවා. මොකද ඔයගොල්ලෝ දන්නවා ඉතින් මගේ ගොඩක් වීඩියෝ වල තියෙන්නේ. ඒ වගේ ඒවා තමයි කියන්නේ ලංකාවේ ඇයට ගැලපෙන විදිහට හදපු වීඩියෝ තමයි. අපි බලමු මේකත්. ඒ හින්දා බය නැතුව ගන්න. මේවා රිපෙයාර් කරගන්න පුළුවන් පොඩි දේවල් තියෙන්නේ. අකුණු ගහපු ගිනිගත් ඒවා ඉතින් ඔයගොල්ලෝ ඇහැට පේනවනේ ඉතින්. එහෙම ඇරෙන්න මේකත් ගලවමු. මේක ගලවමු. මේකත් නැත්තම් පස්සේ වදයක් වෙනවා. අනිවාර්යෙන් මෙතන මේ වගේ data audio cable නනම්මනම් තැන් වලට අනිවාර්යෙන් අනයක් එනවමයි. ඊට පස්සේ ඕක ගලවන්න නැතුව ඇදලා දාලා කඩලා යනවා බෝඩ් එකක් තියෙනවා. ඒවා මම පරිස්සමට ගලව ගන්න. අර තව යන තියෙනවා. නැහැ. තියෙන අපි මොකක්ද කරගමු. ඒගොල්ලෝ වෙනවා ඉතින් මේකටම ඩිසයින් කරපු ඇනලොග් මීටර්ස් ටිකක් තමයි තියෙන්නේ. ඒ වගේම බෝඩ් එකත් නිකන් ලංකාවේ හදපු එකක් වගේ. මම හිතන්නේ මේ වෙන රටවල මේ පරණ ක්‍රමයකට හදපු බෝඩ් එකක්. මෙන්න මෙතන තියෙනවා 45යි 50ද 45යි 50ට IC එක. දන්නවා ඇති GRC ලගේ හදන IC එක මේ ඔය low pass filter එහෙම හදද්දි ගන්න IC එක. ඊට අමතරව මෙන්න මෙතන variable එකක් තියෙනවා. මේකද දන්නේ අවුල තියෙන්නේ. හරි අපි ගලවපු එකකින්ද ඒකත් එක්ක චෙක් කරලා බලමු. එහෙම වැඩ කරයිද කියලා. ආයෙත් වෙන වයර් එක ගැලවෙනවා. හයි කරමු. අපි බලමු. audio input එකක් දීලා නෑ. ඒ කියන්නේ ඒකෙත් නෙමෙයි වල තියෙන්නේ. අපි හිමීට ගලවගමු මේක. මම මෙතන ක්ලිප් දෙකක් විතර තියෙනවා. ඒකෙන් මේ මූණ ගලවලා අයින් කරමු. බෝඩ් එකෙත් එනයක් තියෙනවා මෙතන පේනවා. අපි එනෙක් ගලවමු. වෙන තියනවාද? නැත. එන අපි හිමීට බෝඩ් එක වෙන් කරගමු. මෙතන තියෙන පේනවා ඇති මේක තියෙන ඇවිල්ලා මේ සර්කිට් එකට පින්ස් මේකේ වදින්න නැති වෙන්න. බලමු උඩ පැත්තේ මහර පිච්චිලාවක් තියෙනවද කියලා. එහෙම පේන්න නම් නැහැ කිසිම රෙසිස්ටර් එකක්වත්. ඇත්තට මේක හරි පහසුයි. මේ රෙසිස්ටර් එහෙම පොඩ්ඩයි මේ සර්කිට් එකේ තියෙන්නේ. මේක සරල සර්කිට් එකක්. නැහැ. පිච්චිලා තියා කළු වෙලා මුකුත් නැහැ. බෝඩ් එක එහා පැත්තේ පාත් පොඩ්ඩක් අපි චෙක් කරගමු. මෙතන පොඩ්ඩක් ඒක නම් ප්‍රශ්නයක් නැහැ. ඒක ග්‍රවුන්ඩ් එක සම්බන්ධ වෙන තැනක්. ටර්මිනල් වල ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතන කැපැසිටර් එක කවුරු හරි මාරු කරලා තියෙනවා. ඊටමතරව නම් කිසිම දෙයක් නැහැ. අපි දැන් බලමු VR මීටර්ස් ටික චෙක් කරගෙන ඒව වැඩද කියලා. සමහරක් විට ඒව වැඩ කරන්නේ නැති වෙන්න තියෙනවානේ. හරි ඒකත් අපි බලමු පොඩි සප්ලයි එකක් හොයාගෙන. හරි අපි දැන් බලමු මේ මල්ටිමීටර් එකක් හොයාගත්තා. මේ මල්ටිමීටර් ඕම්ස් අගේට දාගමු. මොකද අපි දැන් කන්ටැක්ටිවිටි ටෙස්ට් එකක් වගේ තමයි කරන්න යන්නේ. හරි ඕම්ස් අගේට දාලා මීටර ටික චෙක් කරගමු. වෝල්ට් ටෙම්පරේචර් සහ මේවා මේ දෙක වැඩ කරන්නේ. අපි බලමු UV meters වල තියලා ඔප්පොයි
UV මීටර් වැඩ නෑ වගේ. නැහැ. අගේ අප පෙන්නනවා දෙකේම. නෑ UV මීටර් වැඩ නෑ වගේ. ඒක වැඩ. UV මීටරේ වැඩ. එක මීටරයක් වැඩ නෑ. එහෙම කොහොමද වෙන්නේ? බලමු. මෙන්න මෙතන පාත් එක කැඩිලා ගිහිල්ලා. මේක වෙනම සර්කිට් එක වෙන් වෙලා තියෙන්නේ. නෑ. එහෙම අවුලක් නෑ. බලමු කොහොමද මේක අවුල තියෙන්නේ කියලා. මේ මීටර් කොටස් නම් රිපෙයාර් කිරීමටත් අපහසුයි. හරි අපි බලමු. මොකද කරන්න පුළුවන් තව කියලා. මීටර් දෙක නම් හොඳ තත්ත්වයේ තියෙනවා. එළිය වැඩි. මීටර් දෙක හොඳ තත්ත්වයේ තියෙනවා. එහෙනම් මොකක්ද අවුල ඇත්තේ? අපි මේකට ආයෙ සප්ලයි දීලා බලමු. සප්ලයි දුන්නා. දැන් අපි මේකට ඔඩියෝ ඉන්පුට් එකක් දෙමු. හරි මම චුට්ටක් හොයලා බැලුවා නිකන් බෝඩ් එක ආයේ මේ වීඩියෝ එක පෝස්ට් කළා. මම දැක්ක දෙයක් තමයි මේ හැමතැනම පොඩි පොඩි බූල් කෑලි වගේ තැන් තැන් වල තියෙනවා. ඒ කියන්නේ කොහේ ලෝ කැපැසිටර් එකක් මේක පුපුරලා තියෙනවා. නිකන් කැපැසිටර්ස් පුපුරන්නේ නැහනේ. ඒක තමයි මෙන්න මෙතන මේ නිල් පාට එක රිප්ලේස් කරලා තියෙනවා කවුරු හරි මෙහෙදි හරි කොහේ හරි ගෙනාපු රටේදී හරි මේක රිප්ලේස් කරලා තියෙනවා. මේක පුපුරන්නේ මේක සප්ලයි එන කැපැසිටර් එක. මේක තියෙන ලොකුම කැපැසිටර් එක මේ බෝඩ් එකේ. කියන්නේ මේක මේ අනිත් එක ඩයෝඩ් එකක් කරහා දීලා හැමදේම තියෙන්නේ. මේ කැපැසිටර් එක පුපුරලා තියෙනවා. මේක පුපුරන්නේ සාමාන්‍යයෙන් එක්ක හයි වෝල්ටේජ් එකක් ආවොත් ඔය වගේ දෙයකින් තමයි මේ කැපැසිටර් පුපුරන්නේ. නිකන් නම් පුපුරන්නේ නැහැ. වාහන වලට සම්බන්ධ කරද්දී ඒ දේ වෙන්න ඉඩ තියෙනවා. එහෙනම් අනිවාර්යෙන් මෙන්න මේ IC එක යනවා. මේක ඇවිල්ලා 45යි 58 කියන IC එක. මේක පොඩ්ඩක් නැත්තම් යන IC එකක්. නමුත් හොඳ IC එකක්. මේක මං හිතන්නේ මේක ගිහිල්ලා තියෙන්නේ. අපි ඒක රිප්ලේස් කරලා බලමු. ගොඩේ ඇයිද වැඩේ කියලා. අපිට දැන් ඕන වෙන හොඳ බවුත් එකක්. කලින්ම බවුත් එක රත් කරලා තියාගත්තා. අපි IC ඉවත් කරගමු.
හරි අපි දැන් එතනද IC එක රීප්ලේස් කරගමු. හරි වෙලාවත් ඉක්මනට ගියා. අපි දැන් එහෙනම් IC එක රීප්ලේස් කරගමු. මම ඔන්න අලුත් IC එකක් ගත්තා. මේක අපි රීප්ලේස් කරගමු. හරි IC එක දාගත්තා. දැන් ඉතින් පාස් ගන්න තමයි තියෙන්නේ. වෙලාවත් යනවා. සට ගාලා අපි කරගමු. හරිනේ. වැඩේ හරි එහෙනම් අපි ලෙඩේ හොයාගත්තා IC එකේ තමයි අවුල තිබිලා තියෙන්නේ මේ පිච්චිච්ච IC එක. අපි එහෙම පහසුවෙන් හොයාගන්න ක්‍රම අපි තවත් බලමු. මම මේ වගේ වීඩියෝ තවත් අරන් එන්න. thank you ඔයගොල්ලෝ එහෙනම් මේ වීඩියෝ එක බැලුවට. මම පොඩි වීඩියෝ එකක් මේක සම්පූර්ණයෙන්ම assemble කරලා අන්තිමට දාන්න. ඒතර ඔයගොල්ලන්ට කාලෙත් ඉතුරුයි. මගේ වීඩියෝ එකත් කොට වෙයි කියලා මම හිතනවා. හරි. බොහොම ස්තුතියි මේක ප්ලේ කළා.